വസ്ആരാധന കരീമേ പുണ്യകർമ്മയ സാധുബ്യ ഉപവാസ ആരാധന പിലിബന്ധവ വസ്വസീമ ഗേന ഈ വാർഷിക പദവി പിലിബന്ധവ യാന് സംസഗേന വാസവസാന പിങ്കമോ കഠിന മഹാ പുണ്യോത്സവേ ഗേന ഒടുകൊണ്ടേട്ടി ദാന്നോ ഒന്നതുമ ഈ ഗേന ശ്രവണേ കരല ഈ കുശല കർമ്മവല നിയലില അദ്ദേഹീം സഹിത ഫലപുരുദ്ധക് തിയന ബുദ്ധിമത് പിരിസപ്തമായി അത് മേ സഹഭാഗിയിലായി ചാരിത്രയാക്വശീം മേ വസ് ആരാധനാമയ പിങ്കമകേന വചന സ്വൽപ്പയ മടക്കറണ്ടോണേ ഉദേശന മടക്കലാകെ വസ്കാലേ പുറാവട്ട് ഭിക്ഷുൻ വഹൻശേലാ വിശിൻ വഹലക്ഷ്യ വിളിക്കല് ഔവിൻ വസ്സിൻ ശീതലിൻ പിന്നിൻ മെസിമാതൃ സർപ്പാദിൻകിൻ ഹാനിയാക് നൊവിന് തനക്ക് അതുശമിളിക്കല് കുട്ടിയകോ വസ്വിസീമട്ടായി ദൂരജാനൻ വഹൻസേ അണുദന ദേശനാ കുട്ടവാദാലി ഈ സായത്തം ഭിക്ഷുൻ വഹൻസേല ദുതാംഗധാരി ഭിക്ഷുൻ വഹൻസേല അഭൂകാശികാംഗയാദി ദുഃഖമൂലികാംഗ്യവാദി വശേൻ ഈ കുട്ടിയെ വർജനയെ കരള ഈ സ്ഥാനവല്ല വസരി അണിദിനവല വെടവാസേക്കല ഉണ്ടഹൻസേലാട്ട മേ കുട്ടിയക്ക് ഇവനത്തം സേവനിക്കല ആരക്ഷിത തനക്ക് ഗുരുവർക്ക് വസ്വിസീമട്ടായി ഗുരുജാനൻ വഹൻസി അണുദനവാദാലി തിരിശാ അതീത ഭിക്ഷു വഹൻസേല ഈ സുദുസു കുട്ടി സ്വാദന സുദുസു വാസസ്ഥാന സ്വാദന വഹൻസേല വെടമ കരവല തീയനു എക്കനമ ജനമ ധാതുസ്തമ വിശിക്കിസ്നമ പനസ്നമ ഹെട്ടനമാദി വശേ ഏം വെടമ കരല എത്തം സ്ഥാനവല് ഹെഡഹത്തിയൻ വിശിൻ കുട്ടിസെനസു താവകാലികോ സകസ് കരള ഉന്നഹൻസേല വടാന്തുവാദന വസ്താലി വസ് വിശീമട ആരാധന സിദ്ധ കരല ഈ വസ് കാലേ തുല സില്ലതുൻ വഹൻസേലാട്ട് വെടിന്റ് അവശ്യ പാസുയരന് സലസാദി തീയത് ശാസനിത്യാസീകന സമഹൻ വിനോ ഏഷാ വിശേഷം അത് വർത്തമാനേ ബന്ധപ്പെട്ട് സ്വാമി വഹൻസേല ഭൂമിയാകുമ വെടിന്നി വിഹാരസ്ഥാനവല് സേനാശനവല് തേശാ ഉണ്ണാവശീലാണ്ട് അമൃത്വം നിവനിസ്ഥാന സ്വാഗനയാമി പലിബോധിയായക പിന്നത്തുള്ള വിഷയം മിവസ് ഖാലി ആരംഭക പോയ എസല് പുനഃപോ ദവസ അത് വക ദവസ സ്വാമി വഹൻശീല വെടിയുന്ന വിഹാരസ്ഥാനീ ഉണ്ണാവശീലാണ്ട് ആരാധനാവക്കരനോ സ്വാമി ഉപവഹൻസേല ഹോ ഉപവഹൻസേ മേ വസ്കാലേ പുരാവ മേ സ്ഥാനി വെടിന്റ് ഉപവഹൻസേലേ വസ്കാലേ പുരാവത്ത് ചീവര പിണ്ടപാത്ത് സേനാസന ഗിലം പ്രസാദി ശിവപസ ഉപസ്ഥാനം അപ്പി സിദ്ധ കരണമായ ഇനിസ അപുകരി അനുകമ്പാവിൻ ഉപവഹൻസി മെയ് വെടിന്റ് കില ആരാധന കരണോ സാധു ആരാധനാവ് ചാരിത്രാനുകൂലവ സിദ്ധകരനാത്തത് ദായക അഗിവിസ ഗനീമ പുറന്തുകര ഗനീമ പുറന്തു വീമ വിനയാനുകൂല പിന്നി ഏത അതീതീന സിദ്ധവേല അതീന ബീന അതീതി രാജരാജ മഹാമാത്യു രാജദാരു അതീത രാജദാരു വിശേഷപ്പെട്ട കുടിശനസു നിധികരണ മഹാസംഗരാജ്ഞയെ വാശ്വാസവലത്തിയെന്ന ഭാവ ദക്കിന്റെ തീയണം അത് പിന്നാഗ്നി കിരണ ചാരിത്ര പ്രമേയത്തമായി മീ വിധിയേട്ട് ഈ ശില്ലത്തും വഹൻസേലാട്ട് ആരാധന തിരിയണം ഇതുകൊണ്ട് അവപേലവിയേക്കാൻ പോയിട്ട് ബഹുവിനിത ഹേറ്റ ദിവസേ ഇത് അത് വാശ്വാരാധന ഭിക്ഷു വഹൻസേ വാഷ്പമാദം വീമ സിദ്ധവിനോ
ඉමස්මින් විහාරී මං තේමාසං වස්සං උපේමි ඉඳ වස්සං උපේමි කියලා තුන් වරක් අදිෂ්ඨාන කරගන්නවා. මේ වස් කාලේ ඉමං තේමාසං මේ මාස තුනම වස් කාලේ ඉමස්මින් ආරාමී හරි විහාරී හරි ඒ සුදුසු නමක් යොදලා මේ විහාරී නැත්නම් මේ ආරාම මේ අරණියේ මම වස්සමාදංග වාසය කරනවා කියලා අදිෂ්ඨාන කරනවා. ත්‍යාදිෂ්ඨානයේ කළහම වස් සමාදන් වුණා. එතැන් සිට උන්වහන්සේලායේ පෙර වස සමාදන් වීම සිද්ධ වෙනවා. ඒ වස්තු මාසය පුරාම උන්වහන්සේලා ඒ වස් ශිඛපදය ආරක්ෂා කරනු ලැබෙනවා. යම් හේතුවකින් පෙර වස නිදීමට පත්වෙච්ච භික්ෂුව හෝ පෙරවස සමාදන් වීමට නොහැකි වෙච්ච භික්ෂුව ඊළඟ පොහොය දවසේ සමන් වස් අදිෂ්ඨාන කරගෙන පසුව සමාදන් වීම සිද්ධ වෙනවා. ඒ විදිහට තමයි ඒ වස් විසීම් පිළිබඳව කෙටියෙන් අපි දැනගන්නට ඕනි. ඒ නිසා පින්වත්නි විශේෂයෙන්ම මේ වස් ආරාධනා කරන පිළතුන් පිරිස නිසා බොහොම ඉන්නේ මෙතන. අපි දැනගන්න ඕනි මේක ඉතා වටින විනය කර්මයක්. වස් කාලයේ තරම් වාසනාවන්ත භාග්‍යවන්ත කාලයක් දී පැවිදි අපි කාටවත් නැහැ. බොහෝ වශයෙන් වැඩි වශයෙන්ම අපේ හිත සකස් කර ගන්නට සංසම් කර ගන්න පුළුවන් කාල පරිච්ඡේදයක් වෙනවායි නෙවෙයි. විශේෂයෙන් භික්ෂුන් වහන්සේලා ධර්මචාරිකාවේ දෙමින් බොහෝ දෙනා ගීත සෝ පිණිස අවුරුද්ද අනිත් දිනවල ඒ කටයුතුල නියලුණා. වස් කාලයේ උන්වහන්සේලා බොහොම සීමා සහිතව ඒ ගමන් බිමන් බැහැරට යාම සිද්ධ වෙන්නේ. උන්වහන්සේලා වස ශික්ෂා පදේ වස් ශික්ෂා පදේ ආරක්ෂා කරනවා. ආරක්ෂා කරමින් වැඩි වශයෙන් භාවනා කරනවා. ධර්මය දියුණු කරනවා. ධර්ම ඥානය දියුණු කරනවා. උන්වහන්සේලා නිරවූ අධිගම ලබන්න උත්සුක වෙනවා. නිරවූ ධ්‍යාන සමාධි සමාපත්ති මාර්ගඵල ලබන්න උත්සුක වෙනවා. ඒ නිසා පින්වත්නි අපේ බුද්ධ ශාසනයේ වැඩිම රහතන් වහන්සේලා පහළ වෙච්ච කාලය තමයි වස්සාන කාලය. ඒ නිසා භික්ෂුන් වහන්සේලාට මහා සංඝ රත්නයේට ආර්ථ සම්පන්න කාල පරිච්ඡේදයක්. එසේ වාසය කරන භික්ෂුන් වහන්සේලාට සිවුරු පිරිකර වහන්න වෙහෙසෙන්නේ නැතුව, ඒ වගේම දානීය ආහාරය සොයන්න වෙහෙසෙන්නේ නැතුව, කුරිසැලසුම් පිරිකර ගන්න වෙහෙසෙන්නේ නැතුව, අසනීපාදී හැදුනම රෝගාබාධ ආදියට ගිලන්පස බෙහෙත් ඖෂධ සොයන්න වෙහෙසෙන්නේ නැතිව තමන් වහන්සේ ළඟට ගෙනවි පිළිගන්වන පූජා කරන කාලයක්. ඒ බොහෝ සෙයින්ම තමන් වහන්සේලා පහසු විහරණයෙන් කාලය ගත කරනවා කියන එක උන්වහන්සේ දේශනා කොට වදාළා. ඒ නිසා මේ කාලයේ පින්වත්නි භික්ෂුන් වහන්සේලාට පළමු ඉතා වටිනවා. ඒ වගේම දායක පින්තුන්ලාට ඒ වගේම වටිනවා. වසන කාලයේ සිව්පසෙන් උපස්ථාන කරන්න පුරුදු වුණා වගේම ඒ සාමෙන් රහන්සේලා දිනු කරන ගුණධර්ම සම්පත්තිය ගැන විමසීමෙන් යුක්තව කටයුතු කරනවා. රහන්සේලා වෙතින් ඔබට ආධ්‍යාත්මික ගුණධර්ම දිනු කර ගන්න උපදෙස් ලබා ගන්නවා. ඔබ තුළ තියෙන යන අනුරුපුඩුකම් අනුපාඩුකම් තියෙනවා නම් වස්සාන කාලීදී මගහැර ගන්න දක්ෂ වෙනවා, උපදෙස් ගන්නවා. අතීතයේ අපි අහලා තියෙනවා දායක දායකාවන් ඉදකඩ තියෙන ඇත්තු වසවාදන් වෙන දවසේම ඇවිදින් මේ වස්තු මාසෙම ඇතැම් පිරිස් ඒ ඇත්තු තේ ශික්ෂාපදයේ අනුමෝදන්ව සමාදන්ව වාසය කරනවා කියන කාරණය. යාගේ මේ තරම් ලෙහෙසි නැති පහසු නැති බොහෝසෙයින් බහදා සහිත සම්බාධා අධික ජීවත් වීමට බොහෝම අපහසු කාලයක් මේ පින්නතුල්ලාට. දේශා මේ පින්නතුල්ලාට ඒ වස් කාලෙම නවතින්න බෑ. දේශා ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉතාම අර්ථ සම්පන්න මේ වැසි සමය වස් කාලය භික්ෂුන් වහන්සේලාට සිවණක් පිරිසට වාසය කරන්න බෙන් කළ දුන්නා.
ඔය කවුරු දන්නෝ ඒක ඉන්ද්‍ර ජීවීන් කියලා හඳුන්වන ඔය හනකොඩ පාගමින් තැනින් තැන විදින මේ වැසිකාලී ශාක්‍ය පුත්‍ර සංඝයා වහන්සේලාට චෝදනා මුකින් දුෂ්පරුස් කිව්ව අන්‍ය ලබ්ධිකයෝ ඒ හරහායි අන්‍ය ලබ්ධික ශ්‍රාවකයෝ මේ ශාක්‍ය පුත්‍ර සංඝ රත්නේ භික්ෂුන් වහන්සේලා වැසිකාලීදිවත් එක තැනකට වෙලා ඉන්නේ නැහැ. නාන්සේලා මේ පුංචි කෘමීන් පාගමින් එවගේම මේ වැඩෙන තනකොළ පාගමින් එහෙම මේ අත ඇවිදිනවා. ඒ නිසා ප්‍රාණඝාත ආදී සිද්ධ කරනවා. කිසිම පිළිවරක් නැහැ, කිසිම අනුගමනය කිරීමක් නැහැ කියලා චෝදනා කරපු නිසා ඒ ප්‍රශ්නේ භාග්‍යවතුන් වහන්සේ ඉදිරියට පැමුණුනේ. කවුරුත් ඒක හොඳ හැටි දන්න කරුණා. එනම් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ පැමිණිච්ච චෝදනාව අධිකරණය කරමින් උන්වහන්සේ අනුදැන දේශනා කොට වදාළේ මහණෙනි මේ වැසි සමය ඉන්දියාවේ හොඳටම වහින කාලෙමේ වැසි සමයේ මේ භික්ෂුන් වහන්සේ එක තැනකට වෙලා වාසය කරනවා කියන්නේ දානි වලදල නිදාගන්න කියන එක නෙමෙයි. සියපස පරිහරණය කරමින් විරදාන වැඩිය සීලයෙන් බලවත් වෙන්න, සමාධියෙන් බලවත් වෙන්න, ප්‍රඥාවෙන් බලවත් වෙන්න. ඒ වගේම දායක පින්නතුල්ලාට ධර්මයෙන් අනුශාසනා කරන්නට, ගමන් විමන් අඩු කරන්නට, එහෙම යන්නේව අඩු කරන්න. ඔන්න බුදුරජාණන් වහන්සේ වදාළ සිත පදය. එතකොට චෝදනා කරපු කාරණේ නිෂ්ඵල වුණා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේක ආර්ථ සම්පන්න විදියට හැරෙව්වේ නැත්තම් කවුරුත් දන්නවා ඒ කේන්ද්‍රීය ජීවීන් කියලා ওই තනකොළ පෑගුවට ඒ තනකොළ මත යම් කිසි ජීවියක් නැති බවක් දන්නෝ. ඒ වගේම තමන් හිත ඒදල නැත්තම් මේ කෘමීන් පෑගුණාට මැරුණට පාපයක් නැති බව හොඳ හැටි දන්නෝ භාග්‍යවතුන් වහන්සේ. ඒ නිසා මේ මෝඩ චෝදනාවට බුදුරජාණන් වහන්සේ එරෙහි වුණේ නැහැ. නරසේගේ තියෙන ප්‍රඥාව තමයි තමන් වහන්සේගේ ශ්‍රාවක සංඝ රත්නයේ ඒ කරුණ හරහා මේ වස්සාන කාලේ වැසි සමේ වැඩි වැඩි වශයෙන් ධර්මයට යොමු කරවන්න උන්වහන්සේ අනුදැන දේශනා දෙදීම ඒක කරුණක්. අනිත් එක භාග්‍යවතුන් වහන්සේ අතීත රතහඟතයන් වහන්සේලාගේ දේශනාව අනුදැනීම මේ වැසි කාලයේ පිළිබඳව වාස පිළිබඳව උන්වහන්සේ මෙනෙහි කරනකොට පේනවා විනය ශික්ෂාවක් පණවන්නේ ඉස්සල්ල භාග්‍යවතුන් වහන්සේ බලන්නේ අතීත බුදුරජාණන් වහන්සේලා කොහොමද මෙතනදී ක්‍රියා කළ තියෙන්නේ. ඒ අනුවම අනුගත වෙමින් තමයි ඒ වැසි කාලයේ මේ ශික්ෂා පදය අනුදැන දේශනා කොට වදාහලේ. ඒ නිසා මේ පින්න තුල දැන් දන්නවා මේ වස්සාන කාලයේදී මෙන්න මේ විදිහට සාමීන් වහන්සේලා වාසය කරනවා. ඒ පින්නතුල්ලා වශයෙන් මේ විදිහට අපෝපස්ථාන කළ යුතු වෙනවා. අපි මේ ප්‍රතිපත්ති වැඩපිළිවෙලක් දියුණු කර ගත යුතුව පවතිනවා කියන කාරණය. ඒ දැනීම අවබෝධයේ යම් පමණකට ඇති පිරිසක් තමයි අපේ මේ පින්වත් හැමදෙනාම. ඒ නිසා අද දවස ඉතාම වාසනාවන්ත දවසක් බවට පත් කරගෙන චතුම් සිය ගානක් දුර ගියාගෙන විශේෂයෙන්ම අද වස් ආරාධනාමය පින්කමෙහි ප්‍රධාන දායකත්වයේ දරාගෙන කටයුතු කරන්නේ කවුරුත් දන්න ඉන්ද්‍රාණි මොනසිංහ මෑණියන්, දේ මෑණියන් ඇතුළු ඒ කොළඹ පිරිස, ඒ වගේම අපේ විහෙළඟල ආරණ්‍ය සේනාසනයේ දායක සභාවේ ප්‍රධාන ගී අනුශාසක පියරත්න බණ්ඩාර මහත්මේම නෝනා මහත්මිය, දායක සභාවේ සභාපති තුමන්, ලේකම් තුමන් ආදී කොට ඇත්තා වූ මේ සියලුම දායක පින්නතුල්ලා එකමුතු වේ. ඒ නිසා අද දවස හිමුණසිංහ මෑණියන් ප්‍රදාන මේ හැම සියලු දෙනාගේම වස් ආරාධනාමය පින්කම බව කවුරුත් සාදු නාදයක් දී පිළිගන්නතු. ඒ මෑණියන් මුල් වුණාට තනිකර ඒ මෑණියන්ගේ පින්කමක් වෙන්නේ නැහැ. මේ හැම දෙනාගේම පින්කමක් බවටයි පරිවර්තනය වෙන්නේ. ඒ නිසා දැන් අපි හැමදෙනාම ලෝකුරා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ සියලුක පන්මේ අනුදැන දේශනා කොට වදාළ වස්සසීමත ආරාධනා කිරීමේ චාරිත්‍ර ධර්මය
සිද්ධ කිරීමට අපි බලාපොරොත්තු වන්නේ ඔබ අත තියෙන ඒ වස්ත්‍රයේ රිදී කඩ දැටේ තියාගෙන දැන් අපි මේ කියන වාක්‍යය කියමින් මේ විදිහට වස් විසීම සඳහා මේ පූජනීය ගරුකටයුතු මහා සංඝරත්නයට ආරාධනා කිරීමටයි බලාපොරොත්තු වන්නේ. සාදු කියන්න. නැවත වාරයක් සාදු කියන්න. නැවත සාදු කියන්න. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්නි, දැන් ඒ වස් ආරාධනාමය පින්කමේ ප්‍රධාන දායකත්වයේ බලන් සියලු දෙනාම හිතේ බලවත් සන්තෝෂයක් ඇති කරගන්න බුදුරජාණන් වහන්සේ වදාළ නේසික පදේ හිටින්ද ආරක්ෂා කරන මේ සිල්ලතුන් වහන්සේලාට අපි අතීත මහරහතන් වහන්සේලාගෙන් පැවතෙන මේ උතුම් චාරිත්‍ර ධර්මය ඉෂ්ට කරමින් අපටත් වහන්සේලාටත් මේ වස්සාන කාලේ සීල සමාධි ප්‍රඥා වඩාගෙන අමා මහ නිවනින් සැරසෙන්න ලැබේවා ප්‍රාර්ථනා කරගන්න. මේ විදිහට කියන්න මම කිව්වා බන්ති තුතියම්පි ඕකාසං බන්ති තුතියම්පි ඕකාසං බන්ති ඵලමුවන්ද දෙවනුවන්ද තුන්වෙනුවන්ද අවසර ප්‍රසාදයෙන් නියතමානීව වැඳ නමස්කාර කරමි. භාග්‍යවත්තු අරිහත්තු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ගෞතම බුදු සසුනේදී පදය මනරින් රක්ෂා කිරීම පිණිස මෙම වස්සාන කාලය පුරාවට තීර පින්ද පාත ඒනාසන ගිලම් පස යන සිව්පසයෙන්ද උපභෝග පරිභෝගයෙන්ද සිතකය වදනින්ද උපස්ථාන කරමින් වැඳ නමස්කාර කොට ආරාධනා කරන්නෙමු. අවසර ස්වාමීනි, අවසර ස්වාමීනි, අවසර ස්වාමීනි, අප කෙරෙහි අනුකම්පාවෙන් මෙම වස්ථානය පුරා මෙම සේනාසනයිම වැඩ සිටින සේක්වා ඊතාං කාලය පුරාවටම ධාර්මික වූ ශක්ති ප්‍රමාණයෙන් සිව්පසයෙන් පින්වත් මම නැතුළු
අප සියලු දෙනාම අනුග්‍රහ කරන්නෙමු ලුතයන් පේ කතියන් පේ අවසර හොඳයි දැන් මේ වෙලාවේදී එක් පුද්ගලයෙක් තමයි මේ වාක්‍යය කියන්නේ වුණාට බොහෝ පිරිස් ඉන්න නිසා මා වාක්‍යය කියුවා. දැන් මේ අවස්ථාවේදී මේ උතුම් අරිහත් භූමියේ අභිවර්ධනයේ පිණිස මේ උතුම් අරිහත් භූමියේ ප්‍රතිෂ්ඨාපනයේ පිණිස මේ උතුම් අරිහත් භූමියේ සිල්වත් ගුණවත් මහා සංඝරත්නෙහි සැප විහරණයේ පිණිස අරණ්‍ය සේනාසනය ආරම්භ කළ දවසේ පටන් ශාසනික මවක් හැටියට ශාසනික මාතාවක් හැටියට තමන්ගේ පූර්ණ ධනය කාලය ශ්‍රමය බුද්ධිය වියපෑදම් කරමින් අද වයෝවෘද්ධභාවයට පත්වෙමින් නමුත් අසනීපකම් ආදී තිබුණත් බොහෝ දුර බැහැර ගවාගෙන මුනිසින් මෑණියෝ මේ සිල්වත් මහා සංඝරත්නයේ දිහා බලාගෙන මේ දැහැත් වට්ටි අතේ තියාගෙන එවැගේම වැසි සඳු අතේ තියාගෙන මම හිතනවා එතුමියගේ ජීවිතයේ සදානුස්මරණීය වාසනාවන්ත මොහොතක් ඇටියෙද එතුමිය සලකනවා ඇති. ඒ නිසා සැබවින්ම මෙවර මේ පුණ්‍යවන්ත මාතාවත් එක්කලා එකතු වෙලා මේ සිල්වත් ගුණවත් මහා සංඝරත්නයේ වස් කාලේ ආරක්ෂා කරගෙන ඒ පුණ්‍යවන්ත මෑණියන් එක්කලා මේ හැම දිනාටම පාරමී ධර්ම මුදුන්පත් කරගන්නට ලැබේවා කියලා අපි මෛත්‍රී ආශිර්වාද කරනවා. සම්මේ බුද්ධාබලං වන්තා පච්චේකානං චයං බලං අරං තානං චතේ දේන රක්ඛං බන්ධාමි සම්බසෝ. සම්මේ බුද්ධාබලං වන්තා පච්චේකානං චයං බලං අරං තානං චතේ දේන රක්ඛං බන්ධාමි සම්බසෝ. සම්මේ බුද්ධාබලං වන්තා පච්චේකානං චයං අරං තානං චතේ දේන රක්ඛං බන්ධාමි සම්බසෝ. දැහැත් වට්ටිය වැසි සලුවක් පිළිගන්නේ එම කරන්නේ කවුරු සාදු කාර්යයක්ද? ගරුතර ස්වාමීන් වහන්ස, අපගේ අනුකම්පාවෙන් මේ වස්සාන සාටකය පිළිගන්නා සේක්වා මේ වස්සාන සමය තුළ ඔබ වහන්සේලාට කීවර පින්ඩ පාට සේනාසන විලාන ප්‍රත්‍යයන සිව්පසයෙන් අපගේ ශක්ති ප්‍රමාණයෙන් උපස්ථාන කිරීමට මේ දායක ස්වභාවයේ මේ පින්වත් පිරිස් සමග අපි සියලු දෙනාම අප කැප වෙනවා. ඒ වගේම මේ වස්සාන සමය තුළදී වහන්සේලාට තව තවත් බවුන් වඩා ගැනීමට අවශ්‍ය වන චිත්ත ශාන්තිය, මානසික සැනසිල්ල, කායික සැනසිල්ල, කායික විවේකය, නිදුක් නිරෝගී භාවය, ආයු වන්න සැපවල ප්‍රඥා, ඒ සියල්ලම ලැබේවා කියලා මුළු හදින්ම ඔබ වහන්සේලාට ආශිර්වාද දෙනවා.